evening. Hi travelers. Kichi Einstein කියන්න මොකද කියන්න දෙයක්? නයි ඉතින් ගමන හොඳයි. දැන් කොහෙද ගියේ? යා ඕමුරු යනවා. ආ. දැන් මේ කොහෙද ඉන්නේ අපි? දැන් ඉන්නේ නුවරඑළිය ටවුන් එකේ. නුවරඑළිය. පට්ට සීතලයිනේ. ඔව්. මේ අපි අතරමඟදී නතර කරා. අපිට සුපීරි වෙලෙන්දෙක් හම්බුණානේ. මොනවද අපි ගත්තේ මේ ප්‍රයාස් ගත්තා ජැම්පේරේ ජැම්පේර නම් වැඩක් නැහැ කියලා සුපිරිම රහයි මේ මෙහෙත් තියෙනවා ජැම්පේර බලා ගන්න පුළුවන් ප්‍රයාස් තියෙනවා මේව නම් පට්ටම රහයි මොනවද මේ ජැම්පේර මේව මේ අර මේ මොනවද අයිස්ක්‍රීම් මේ ඔව් මේ හතර පාරක් ෂා කොහොමද මේ අපිට 250 200 රස කොහොමද දන්නේ ආනියු සර් මේ නම් ප්‍රයාස් මේවා ස්වීට් පැෂන් එක ස්වීට් පැෂන් දිය අර උගුර ඇස්සනේ හරි පොඩ වටයක් දාලා මම එන්න විදිද කොච්චරද Iya, dan siap. Dan siap apa nanti? Wanggai. Bukan itu wanggai lah. Strawberry හොයාගෙන යන්නේ strawberry නැද්ද? ඒ තමයි හොයාගෙන ආව නෑ නේ. Strawberry smell again. Hey me. Nuwaraeliya strawberry. හැබැයි ප්‍රශ්නේ මොකද්ද මේ නෑ නේ. බඩු නෑ. කීයක් වෙනවද පැකට් එක? 20 රුපියල් 200 විතර වගේ ගත්තනේ. සර් 350. ආ ඔය වගේ ගණන් නෙදීප්. ඔට එච්චර ගණන්ද? ඔව්. බඩු නෑ. ඊයේ 850 900 ඊයේ තියෙනවා. කොයි පැත්තටද යන්නේ? මාතලට යන්නේ. වානිකදායි? ඈ? වානිකදායි? බයිසිකල්. ඔය පාරේ බලන්න තමයි ගන්න පුළුවන් මේ දුවට. එම තියෙන්නේ. දුවට පාරේ යනකොට දැනින් තන තියෙනවා. දුවට පාර. අපල දෙන්නේ මේ කන්නේ. පාර දිගට දාලා තියෙනවා බලන්න සමහරට ඒ වගේ තැනකින් ගන්න කොට බලන්න වෙන්නේ නැහැ. නැත්නම් ඒක බොරුවට නෑ මම මේ බොරු කියන්නේ බිල්ලක් සෑහත තුරක් කියලා ඔය පැකට නෑ ඒ තමයි නෑ මේක නේ කියන්නේ 950 කිව්වම නිකන් කලන්තේ වගේ පුඩක් හැදෙනවා. ඒකයි සීන් එක නේ. ඒ කියන්නේ මේ දවස්වල හැදෙන්නේ නැද්ද අයියේ? නෑ බඩු නෑ. හරි කමන්නේ නේ. ඔය යනකොට බලන්න මම දිගට ඇති. හරි thank you කියලා. යන්න අපි මොකද කරන්නේ? මේ අපි ආවා ස්ට්‍රෝබෙරි ටිකක් ගන්න. මේ අතර මොකද්ද සීන් එකේ ස්ට්‍රෝබෙරි වල හේතුව? අයියෝ පහුරුද නම ඈ? රටේ දත්තේ. කතන්දරේ මේකයි මේ දවස්වල මේ සීසන් එකක් කියන්නේ මෙහෙම එක ෆාම් එකකින් විතරයිලු ස්ට්‍රෝබෙරි දෙන්නේ. හරි එක ෆාම් එකකින් විතරයි ස්ට්‍රෝබෙරි දෙන්නේ. ස්ට්‍රෝබෙරි ආසාව නැති කරගත්තා අර. නරියට මිදි තිත්තයි කිව්වා වගේ. නුවරඑළිය ඇවිල්ලා ස්ට්‍රෝබෙරි ගන්න බෑ කියලා බැරි වුණා කියලා කියන්නේ ඉතින් සෑහෙන දුකක් කරන්නේ. ආසය මුතු වැටේනේ අමුතු වැටේ. මේ රුපියල් 950යි ලොකු ගාණක් නෙවෙයි ප්‍රශ්නේ කියන්නේ කාඩ් පේමන්ට් කරන්න විදියක් නැහැ. අන්න ඒකයි. ඒ නිසා මේ හරි අවුලන්නේ පස්සේ කතා කරමු මේක. එහෙනම් නුවරඑළියට සමු දීලා දැන් ආපහු ගෙදර යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අද ආවා බොහොම සතුටින් අපි අපේ ගමනට යන්න පුළුවන් වුණා. අපේ බලාපොරොත්තු උනේ බෝඹුරු වැල්ලට යන්න. අද දවසේ අපි සාර්ථක ගමනක් අවසන් කරා කියලා හිතනවා. එතෙන් මගේ සෙට් එක චමෝත් මල්ලි ඒ වගේම කවුද අපේ කිච්චි අයින්ස්ටයින් ඉමේජ් ඒ වගේම අලුත් යාළුවා අකලංක අපි සෙට් එක තමයි අද මේ ගමනට ආවේ. එහෙනම් ළඟදීම ලස්සන වීඩියෝ එකක් බලාපොරොත්තු වෙන්න කියලා හැමෝටම මතක් කරන ගම. ගිහලා ඉන්න හැමෝටම සුබ දවසක්.